Hello creators, welcome to Creator Space. ඉතින් අද වීඩියෝ එකකින් කතා කරන්නේ Creator Space channel එකත් එක්කලා ඔයාලා දිගටම එකතු වෙලා හිටියේ නම් දන්නවා. අපි මේ ඊයේ පෙරේදා දවසකදී YPP program එකට apply කරා. YouTube partner program එක. නැත්නම් තව විදිහකින් කිව්වොත් YouTube monetization වලට apply කරා. ඉතින් එතනදී අපේ application එක සම්පූර්ණයෙන්ම approve වෙලා මේ වෙද්දි Creator Space channel එකට monetization active වෙලා තියෙන්නේ. ඉතින් Creator Space අපි කොහොමද monetization program එකට apply කරේ? සහ ඒ ස්ටෙප්ස් ටික මොන වගේද? ඉතින් මේ ගැන තමයි සම්පූර්ණයෙන්ම අද වීඩියෝ එකේදී කතා කරන්නේ. ඉතින් වෙන channels වල කතා කරනවා වගේ monetization apply කරන්නේ කොහොමද, ඒව fill කරන්නේ කොහොමද කියන එක විතරක් නෙවෙයි අද කතා කරන්නේ. අද කතා කරනවා විශේෂ දෙයක් ගැන. ඒ තමයි සාමාන්‍යයෙන් අපි channel network එකක් හදලා monetization වලින් earn කරන්න බලාපොරොත්තු වෙනවා නම් අපිට ගොඩක් ලේසියෙන් YouTube monetization වලින් earn කරන්න පුළුවන්. ඉතින් ඒ ගැනත් අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා මේ විදිහේ channel එකක් create කරලා තියෙනවා නම් monetization apply කරන්න බලාපොරොත්තු වෙනවා නම් මම විශ්වාස කරනවා අපි මේ කරන වීඩියෝ එක ඔයාලට අනිවාර්යෙන්ම වැදගත් වීඩියෝ එකක් වෙයි කියලා. ඔයාලගේ Windows OS එකත් genuine OS එකක් නෙවෙයි නම් ඔන්න ඔයාලට chance එක තියෙනවා Trustpilot website එකේ top rated store එකක් වන Keys of website එකෙන් ඔයාලගේ key එක අදම purchase කරන්න. Keys of website එකෙන් ඔයාලට හැකියාව තියෙනවා Windows 11 key එකක් $13ක් වගේ මිලකට ගන්න. ඒ වගේම තමයි Windows 10 key එකක් ඔයාලට හැකියාව තියෙනවා $759ක් වගේ මුදලකට ගන්න. Keys of website එකේ link එක මම description area එකේ note down කරලා තියෙනවා. ඉතින් ඒ link එක through ඔයාලා store එකට ආවට පස්සේ මෙතනින් ඔයාලට අවශ්‍ය කරන product key එක select කරගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන add to cart කියන එක press කරලා මේක purchase කරන process එකට යන්න පුළුවන්. key එක purchase කරද්දී අනිවාර්යෙන්ම මතක තියාගන්න මෙන්න මේ section එකේ discount codes කියලා තියෙනවා. මෙතන type කරන්න JD50 කියලා. ඊට පස්සේ ඔයාලට හැකියාව තියෙනවා ඔයාලා මේ purchase කරන key එකට 150ක discount එකක් ගන්න. අවසාන වශයෙන් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන proceed to checkout කියන button එක press කරන්න. Windows keys විතරක් නෙමෙයි ඔයාලට අවශ්‍ය කරනවා නම් office package එක purchase කරන්න 162ක discount එකක් යටතේ ඔයාලට office package එකක් purchase කරන්න පුළුවන්. ඒකට අදාළ coupon code එක තමයි JD62. ඒ වගේම key එකක් purchase කරද්දී මොකක් හරි issue එකක් තියෙනවා නම් ඔයාලට හැකියාව තියෙනවා Keysoft ලගේ 24/7 customer service එකෙන් support එකක් අරගන්න. YPP program එක නැත්නම් monetization ගැන කතා කරද්දී monetization වලට apply කරන්න නම් අනිවාර්යෙන්ම ඔයාගේ YouTube channel එකේ අවසාන දවස් 365 ඇතුළත watch hours 4000ක් ඒ වගේම subscribers ලා 1000ක් එකතු කරගෙන තියෙන්න ඕන. අනිවාර්යෙන්ම ඒ requirements දෙක complete කරන්න ඕන. ඉතින් මේ requirement එක complete වෙනවද නැද්ද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. YouTube studio එකට ගියාට පස්සේ යන්න earn කියන tab එකට මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් subscribers ලා ඒ වගේම watch hours levels දෙකක් තියෙනවා. ඔයා දැනට අරන් ඉන්න watch hours ප්‍රමාණය subscribers ලා ප්‍රමාණය මෙතනින් ඔයාලට දැනගන්න පුළුවන්. ඉතින් මේ levels complete වුණාට පස්සේ ඒ කියන්නේ watch hours 4000 සහ subs 1000 අරගෙන ඉවරුණාට පස්සේ ඔයාට apply now කියලා button එකක් appear වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට steps 3ක් complete කරන්න වෙනවා ප්‍රධාන වශයෙන්ම monetization apply කරන්න. earn කියන tab එකේ තියෙන apply now කියන button එක press කරාට පස්සේ ඔයාලට මේ විදිහේ steps 3ක් බලා ගන්න පුළුවන් ප්‍රධාන වශයෙන්ම පළවෙනි step එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ review based terms කියලා. ඒ කියන්නේ අපි YouTube monetization වලට apply කරනවා නම් YouTube එකත් එක්ක මේ වැඩේට join වෙනවා නම් මේකට අදාළ agreement එකක් තියෙනවා. ඉතින් අපි මුලින්ම කරන්න ඕනේ ඒ agreement එක accept කරන එක. ඉතින් ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මෙතන start කියන button එක press කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට agreement form එක බලා ගන්න පුළුවන්. ඉතින් සරලවම ඔයාලට කරන්න තියෙන්නේ ඕන නම් මෙතන තියෙන දේවල් කියවන්න පුළුවන්. එහෙම කියවලා බලලා ඔයාට කරන්න තියෙන්නේ පහතට මෙන්න පහතටම ආවහම I accept the base terms කියලා ටික් එකක් තියෙනවා. මේකට ටික් එක activate කරලා ඔයාලට සරලවම කරන්න තියෙන්නේ accept terms කියන එක press කරන්න. ඊට පස්සේ නැවතත් YouTube studio එක refresh වෙලා ඔයාලට බලා ගන්න පුළුවන් අපේ step 1 එක ඉස්සරහින් done කියලා වැටිලා තියෙනවා. ඊට පස්සේ අපිට දෙවෙනි step එක බලා ගන්න පුළුවන්. දෙවෙනි step එකෙන් ප්‍රධාන වශයෙන්ම කරන්නේ අපේ Adsense account එක link කරන එක. මෙතනදී ඔයාලට හැකියාව තියෙනවා දැනටමත් Adsense account එකක් තියෙනවා නම් සල්ලි earn කරන ඒ account එක link කරන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාට අලුත්ම account එකක් create කරලා දෙන්නත් පුළුවන්. ඉතින් සරලවම ඔයාට කරන්න තියෙන්නේ මෙතන start කියන button එක press කරන්න. press කරාට පස්සේ ඔයාට මේ විදිහේ window එකක් බලා ගන්න පුළුවන්. මේ window එකෙන් ප්‍රධාන වශයෙන්ම තෝරන්න තියෙන්නේ දැනටමත් අපිට AdSense account එකක් තියෙනවද නැත්නම් අලුතෙන් AdSense account එකක් create කරනවද කියන එක. ඒ වගේම විශේෂයෙන්ම කියන්න ඕන එක පුද්ගලයෙක්ට create කරන්න පුළුවන් එක AdSense account එකයි. ඉතින් ඔයාලා දැනටමත් AdSense account එකක් කරලා තවත් YouTube channel එකකින් සල්ලි ගන්නව නම් ඔයාට සිද්ධ වෙනවා කලින් account
account එකම link කරන්න. මොකද ඔයාගේ නමට ඔයාගේ identity එකට තව account එකක් හදන්න බැරි නිසා. ඉතින් creative.lk channel එකේ AdSense account එකක් මේ වෙද්දිත් තියෙනවා. ඉතින් ඒක නිසා මම creator space channel එකත් මගේ කලින් AdSense account එකටම link කරන වැඩේ තමයි කරන්නේ. ඉතින් ඔයාලට මෙතනින් සරලවම කරන්න තියෙන්නේ options දෙකක් තියෙනවා. පළවෙනි option එක තමයි yes I have an existing account කියන එක. ඒ කියන්නේ අපිට දැනටමත් account එකක් තියෙනවා නම් මේ පළවෙනි option එක තමයි select කරන්න ඕන. දෙවෙනි option එක බලා ගන්න පුළුවන් no I don't have an existing account කියලා. ඒ කියන්නේ දැනටමත් අපි ළඟ AdSense account එකක් නැහැ. මේ දෙවෙනි step එක select කරොත් අපිට පුළුවන් අලුතෙන් AdSense account එකක් create කරන්න. මේ demonstration එකේදී මම පෙන්නන්නේ මම කලින් කිව්වත් වගේම creative.lk channel එකට දැනටමත් AdSense account එකක් තියෙනවා සල්ලි එකතු වෙන. ඉතින් ඒ account එකම තමයි මෙතනට link කරන්නේ. ඉතින් ඒක නිසා මම මෙතන පළවෙනි option එක නැත්තම් yes කියන option එක select කරගන්නවා. මේ option එක select කරලා සරලවම ඔයාලට කරන්න තියෙන්නේ continue කියන button එක press කරන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ දැනටමත් AdSense account එක තියෙන්නේ මොන email එකද ඒ email එකට log වෙන්න ඕන. නැත්නම් මෙතනින් email එක තෝරලා දෙන්න සිද්ධ වෙනවා. email එක තෝරලා දුන්නට පස්සේ අපිට කිසිම දෙයක් fill කරන්න මුකුත් එන්නේ නැහැ. මොකද දැනටමත් AdSense account එකක් තියෙන නිසා. ඉතින් ඒ දැනටමත් තියෙන AdSense account එකේ details විශේෂයෙන්ම නම, address සහ ඒ AdSense account එකේ ID මේ වගේ දේවල් අපිට මෙතන appear වෙනවා. ඉතින් මේ දේවල් ඔක්කොම check කරලා ඔයාලට කරන්න තියෙන්නේ පහතට scroll කරන්න. scroll කරාට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් your website කියලා තියෙනවා. ඒක අවශ්‍ය නැහැ එතන කිසිම දෙයක් type කරන්න. ඊට පහතින් ඔයාලට බලා ගන්න පුළුවන් accept association කියලා. මේක select කරන්න. select කරාට පස්සේ ඔයාලට මේ විදිහේ pop up එකක් එනවා. මෙතනදී නැවත අපි මේ redirect කියන button එක press කරාට පස්සේ නැවත අපිව YouTube studio එකට redirect වෙනවා. ඊට පස්සේ මාව නැවතත් YouTube studio එකට එනවා. ඊට පස්සේ YouTube studio එක refresh වෙලා step 2 කියන එක ඉස්සරහන් අපිට මේ විදිහට done කියලා වැටෙනවා බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ කිසිදු ප්‍රශ්නයක් නැතුව මගේ කලින් තිබ්බ AdSense account එක මේකට link වුණා කියන එක. හරි ඊට පස්සේ අපිට තියෙන්නේ third step එක. third step එකේදී කිසිම දෙයක් කරන්නේ නැහැ. මෙතනදී තියෙන්නේ අපිට ටිකක් බලාගෙන ඉන්න දවස් කිහිපයක්. ඉතින් third step එකේදී ප්‍රධාන වශයෙන්ම වෙන්නේ ඔයාගේ channel එකේ review එකක් යන එක. මේ review එකේදී තමයි ඔයාලට ප්‍රශ්නයක් එන්න බොහෝ දුරට ඉඩකඩ තියෙන්නේ. මෙතනදී ඔයාගේ channel එකේ ඔයා original content නෙවෙනම් කරලා තියෙන්නේ. වෙන අයගේ content අරන් නම් ඔයාගේ channel එකේ මේ process එකට ඇවිල්ලා තියෙන්නේ. එතනදී අනිවාර්යෙන්ම reuse හෝ වෙනත් මොකක් හරි reason එකක් කියලා ඔයාගේ AdSense එක reject වෙන්න ඉඩකඩ තියෙනවා. ඉතින් මේ step එකට ගොඩක් දුරට ඔයාගේ channel එකේ තියෙන originalම content නම් ඔයාම කරපු PO content නම් ඒ වගේම ඒ content වල කිසිම violation එකක් නැත්තම් කිසිම ප්‍රශ්නයක් නැතුව මේ step එක දවස් 2ක් හෝ 3ක් ඇතුළත ඔයාට approve කරගන්න නැත්තම් done කරගන්න හැකියාව තියෙනවා. ඉතින් creator space channel එකේ දවස් 2ක් විතර ගියා. ඒකට reason එක තමයි මම මේක apply කරේ සෙනසුරාදා දවසකදී. ඉතින් මට සඳුදා වෙද්දි මේක approval එක ලැබුණා. AdSense වලට apply කරලා steps 3ම complete කරලා දවස් 2ක් ගියාට පස්සේ මගේ channel එක අයිති email එකට මෙන්න මේ විදිහට email එකක් ඇවිල්ලා තියෙනවා. Welcome to the YouTube partner program creator space කියලා mail එකක්. ඉතින් ඔයාගෙත් AdSense approve වුණා නම් මේ විදිහට අනිවාර්යෙන්ම positive message එකක් එනවා. එහෙම උනේ නැත්නම් අනිවාර්යෙන්ම ඒකට reason එක සහිතව email එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම නැවතත් YouTube එකට ඇවිල්ලා මගේ channel icon එක select කරලා මම YouTube studio එකට යනවා. YouTube studio එකට enter වුණ ගමන්ම ඔයාලට මෙන්න මේ විදිහේ message එකක් බලා ගන්න පුළුවන් congratulations කියලා. ඉතින් ඔයාලට මෙතන පහත button එකක් බලා ගන්න පුළුවන් let's go කියලා button එකක්. මේක select කරන්න. මේක select කරාට පස්සේ අපේ monetization process එකේ තව පුංචි වැඩ ටිකක් තියෙනවා. ඒ ටික කරන තැනට අපිව redirect වෙනවා. එහෙමත් නැත්නම් ඔයාලට හැකියාව තියෙනවා මේ window එක close කරලා නැවත ඔයාට මෙන්න මෙතන earn කියන tab එකට යන්න. earn කියන tab එකනොත් අපිට ඉතුරු වැඩ ටික කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ earn කියන tab එකේ මේ විදිහේ interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති ප්‍රධාන වශයෙන්ම අපිට tabs තුනක් තියෙනවා. overview, watch page, ඒ වගේම short feed ads කියලා. ඒ වගේම අපේ overview page එකේ ඔයාලට බලා ගන්න පුළුවන් watch page ads කියලා තියෙනවා. ඉතින් ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මෙතන watch page ads කියන එක යටතේ තියෙන get started කියන button එක press කරන්න. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් මේ උඩ watch page කියන tab එකට ගිහිල්ලා මෙතන තියෙන turn on කියන එකත් press කරන්න. මේ දෙකම එකයි. අතන get started කරාට පස්සේ අපිව මේ watch page ads කියන tab එකටමයි නැවතත් එන්නේ. ඉතින් සරලවම මම කරන්නේ මෙතන turn on කියන button එක press කරනවා. ඊට පස්සේ අපිට මේ විදිහට watch page ads වලට අදාළව agreement paper එකක් බලා ගන්න පුළුවන්. සරලවම ඔයාලට කරන්න තියෙන්නේ පහතට ගියාම මෙතන tick එකක් බලා ගන්න පුළුවන් I accept the watch page terms කියලා.
මේකට ටික් එක ඇක්ටිවේට් කරලා accept and next කියන බටන් එක press කරන්න. මේ step එක next කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් review your ad defaults කියලා. ඒ කියන්නේ ඔයා content එකක් upload කරාම defaults ad වැටෙන්න ඕන විදිහ තමයි මෙතන appear වෙන්නේ. ඉතින් මෙතන තියෙන ticks ඔක්කොටම හරි ලකුණ දාගන්න. ඊට පස්සේ ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මෙතන නැවතත් next කියන බටන් එක press කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට තවත් window එකක් එනවා monetize your existing video කියලා. මෙතනදි වෙන්නේ දැනටමත් ඔයාලා YouTube එකට upload කරලා තියෙන වීඩියෝ ඔක්කොටම එකවර monetization on කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙතන පළවෙනි ටික් එක බලා ගන්න පුළුවන් all of my existing video කියන එක. ඒකට ටික් එක දාලා සරලවම කරන්න තියෙන්නේ මෙතන monetize all කියන බටන් එක press කරන්න. හරි, දැන් අපිට බලා ගන්න පුළුවන් ඒ step එකත් complete වුණා. ඊට පස්සේ අපිට තියෙන්නේ short feeds ad turn on කරගන්න එක. ඒ කියන්නේ අපි short video කරනවා නම් ඒවට අදාළ advertisement play වෙන්න ඕන කියලා අපි ඒක turn on කරන්න ඕන. ඒකත් ඔයාලට සරලවම කරන්න පුළුවන් මෙතන overview කියන page එකේ පහතට scroll කරාම short feed ads යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් get started කියලා තියෙනවා. එහෙමත් නැත්නම් මෙතන short feeds ad කියන tab එකට ගිහිල්ලත් මේ වැඩේ කරගන්න පුළුවන්. short feeds ads කියන tab එකෙත් මම turn on කියන බටන් එක press කරනවා. ඊට පස්සේ අපිට ඒකට අදාළව agreement paper එකක් බලා ගන්න පුළුවන්. එතනදිත් මම කරන්නේ පහතටම ඇවිල්ලා I accept the short feeds terms කියන එකට tick එක activate කරලා මෙතන accept කියන බටන් එක press කරනවා. හරි, මේ විදිහට සම්පූර්ණයෙන්ම අපි monetization process එක complete කරගත්තා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දකුණු අත පැත්තේ get paid කියලා තියෙනවා. මෙතන step complete කියලා තියෙනවා. ඒ කියන්නේ කිසිම error එකක් හෝ කිසිදු ප්‍රශ්නයක් වෙලා නැහැ මේ process එකේදී. ඒ වගේම තමයි නැවතත් ඔයා content කියන tab එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ content ඉස්සරහන් monetization on වෙලා තියෙනවා. මෙතනදී දැනටමත් අපේ actively තියෙන AdSense account එකකට තමයි මේක link කරන්නේ. ඉතින් මෙහෙම link කරාම පොඩි වාසියක් තියෙනවා. මම හිතනවා ඔයාලා හැමෝම දන්න කාරණයක්නේ monetization apply කරාට පස්සේ අපි ටික earn කරන්න පටන් ගන්නවානේ. ඉතින් AdSense account එකේ අනිවාර්යෙන්ම අවම ඩොලර් 100ක් තියෙන්න ඕන අපිට payment එකක් release වෙන්න. හැබැයි අපි channels කිහිපයක් කරලා, ඒ කියන්නේ channel network එකක් හදලා, අපි හිතමු මේ network එකේ channels 4ක් විතර තියෙනවා කියලා. මේ channels 4ටම අපි හිතමු monetization active වෙලා තියෙන්නේ කියලා. ඉතින් අපිට කලින් විදිහට ඩොලර් 100 පිරණකම් ඉන්න ඕනේ AdSense account එකේ. හැබැයි අපි හිතමු මේ channels 4න් එක එක levels වලින් earn වෙනවා. එක channel එකකින් ඩොලර් 50ක්, අනිත් එකෙන් ඩොලර් 20ක්, අනිත් එකෙන් ඩොලර්ස් 30ක්, ඊට අමතරව අනිත් එකෙන් ඩොලර්ස් 60ක් විතර අපිට මේ channels ඔක්කොගෙම එකතු වෙනවා. ඉතින් මේ ඔක්කොම accounts link වෙලා තියෙන එකම AdSense එකකට නිසා අපිට හැකියාව තියෙනවා ඉක්මනින්ම ඩොලර් 100 සීමාව ඉක්මවා ගිහිල්ලා හොඳ revenue එකක් ගන්න. ඉතින් මේක තමයි ප්‍රධාන වශයෙන්ම තියෙන වාසිය. ඉතින් මෙන්න මේ හේතුව නිසා තමයි Creator Space channel එක, ඒ වගේම Creative Art LK channel එක සහ තවත් channels අපි එකම එක AdSense account එකකට link කරන්නේ. ඉතින් අපි හිතමු එහෙම වඩ channels කිහිපයක් නැහැ. තනි channel එකක් තමයි AdSense එකට link කරන්න ඕන. එහෙම වුණොත් process එක මොන වගේද? හරි, ඔයාලා අලුතෙන්ම AdSense account එකක් create කරනවා නම් කලින් වගේම තමයි ඒකෙත් මම steps ටික ඔයාලට roughly මුල ඉඳලා කියලා දෙන්නම්. මේක වෙන channel එකක්. මේකේ ඔයාලට පේනවා ඇති පළවෙනි step එක done කියලා වැටිලා තිනවා. ඒකෙදි කලින් වගේම තමයි base terms ටික accept කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපි move වෙමු second step එකට. second step එකේ මම start කියන button එක press කරනවා. ඊට පස්සේ එන pop up window එකෙන් මම මෙතන no I don't have an existing account කියන එක press කරනවා. ඒ කියන්නේ මට AdSense account එකක් නැහැ. මම අලුතෙන්ම AdSense account එකක් create කරලා මේ වැඩේ ඉස්සරහට ගෙනියනවා කියන එක තමයි මෙතන no කියන එකෙන් mean වෙන්නේ. මේ option එක තෝරලා මම කරන්නේ continue කියන button එක press කරනවා. ඊට පස්සේ ඔයාට email එකට log වෙන්න එනවා. ඉතින් ඔයාගේ AdSense එක create වෙන්න ඕන email එක තෝරලා දෙන්න. ගොඩක් දුරට ඔයාගේ channel එක තියෙන email එකටම හදා ගන්නව නම් ලේසි. එතනදී කිසිම error එකක් නැතුව ඔයාට වැඩේ කරගන්න පුළුවන්. ඒ වගේම තමයි අනිවාර්යෙන්ම කියන්න ඕන ඔයා මේ තෝරලා දෙන ඊමේල් එකට කලින් AdSense account එකක් තියෙන්න බෑ. එහෙම බැරි වෙලාවක් තිබුණොත් මෙතනදී error එකක් එනවා. එහෙම account එකක් තියෙනවා නම් මම කලින් ඔයාලට පෙන්වුවේ steps ටිකක් අන්න ඒ විදිහට account එකක් තියෙනවා කියන option එක තෝරගෙන ඔයාට මේ වැඩේ ඉස්සරහට කරගෙන යන්න පුළුවන්. හරි, මෙතන මගේ account එකක් නැති හින්දා මම අලුත්ම email එකක් මෙතනදී තෝරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒ account එකට අදාළ details වගේක් මෙතන appear වෙනවා. මේක එච්චරම වැදගත් නැහැ. මෙතන AdSense account ID එක සහ country එක මේ වගේ දේවල් appear වෙන්නේ. ඉතින් මෙතන පහතට scroll කරන්න. scroll කරාට පස්සේ කලින් වගේම තමයි your website කියන එක අදාළ නැහැ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන accept association කියන එක press කරන්න.
හරි ඊට පස්සේ AdSense account එක මේ විදිහට open වෙනවා. ඉතින් කලින් වගේ නෙමෙයි අපිට මෙතනදී දේවල් ටිකක් fill කරන්න එනවා. මොකද මේ AdSense account එක අලුත් නිසා. ඉතින් ප්‍රධාන වශයෙන්ම ඔයාගේ AdSense account එකට නමක් දෙන්න ඕන. මෙතනදී pet names දෙන්න එපා. ඔයාගේ හරි නම දෙන්න. ඒ කියන්නේ legal name එක දෙන්න ID එකේ තියෙන විදිහට. ඊට පස්සේ ඔයාලට address එක type කරන්න ඕන. address line 1 2 කියලා මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට town එක බලා ගන්න පුළුවන්. ඊට අමතරව postal code එක හොයාගන්න ලේසිම ක්‍රමය තමයි ඔයාගේ city එක type කරලා Google එකේ postal code කියලා type කරන්න. එතකොට ඔයාගේ postal code එක හොයාගන්න පුළුවන්. ඒ වගේම තමයි phone number එකක් ඉල්ලනවා. මේක අනිවාර්ය නැහැ. නමුත් කොකටත් phone number එකක් දෙන්න. ඔයා ළඟ තියෙන active phone number එකක් දෙන්න මෙතනට. හරි මේ විදිහට details එක ඔක්කොම type කරගෙන සරලවම ඔයාට කරන්න තියෙන්නේ මේ පහත තියෙන submit කියන බටන් එක press කරන්න. ඒ වගේම මෙතන details එද්දි මම කලින් කිව්වා වගේම නම් ගම් address හරියට දෙන්න, හරියට type කරන්න වග බලා ගන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට නැවත pop up එකක් බලා ගන්න පුළුවන් redirect කියලා. මම මේක press කරනවා. මේක press කරාට පස්සේ නැවතත් අපිව YouTube studio එකට redirect වෙනවා. ඊට පස්සේ මේ page එක refresh වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් step 2 එක ඉස්සරහන් in progress කියලා තියෙනවා. ඔයාලට මතක ඇති මම කලින් account එක link කරද්දී ඒක link කරපු ගමන්ම මෙතන done කියලා වැටුණා. ඒ කියන්නේ දැනටමත් තියෙන AdSense account එකක් නිසා. හැබැයි මෙතනදී AdSense account එක අලුතෙන් create කරේ. ඉතින් ඒක නිසා Google එකෙන් මේ account එක review කරනවා. details හැම දෙයක්ම ඒ review කරලා ඒක approve වුණාට පස්සේ ඔයාට මෙතන done කියලා බලා ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට මේක දවස් කිහිපයක් ඇතුළත වෙනවා. ලොකු කාලයක් යන්නේ නැහැ. මම මේ කරපු වැඩේදී මේ step එක දවසක් ඇතුළත approve වුණා. මොකද AdSense account එකේ කිසිම ප්‍රශ්නයක් නොතිබ්බ නිසා. ඒ වගේම තමයි මේ channel එකේ third step එක approve වෙන්න සතියක් විතර ගියා. ඔයාලගේ channel එකේ කිසිදු ප්‍රශ්නයක් නැත්නම් ඔයාලට කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඔයාලගේ channel එකේ වෙන අයගේ content දාලා සහ ad friendly content නෙමෙයි නම් violations තියෙනවා නම් අනිවාර්යෙන්ම ටිකක් මේකට කල් ඇදෙනවා. සමහරලාට මාසයක් දෙකක් විතර යන්නත් පුළුවන්. ඒ ගිහිල්ලා අනිවාර්යෙන්ම ඔයාගේ මේ AdSense third step එක reject වෙන්න ගොඩක් දුරට ඉඩකඩ තියෙනවා. ඉතින් මේ channel එකේ කිසිදු ප්‍රශ්නයක් තිබෙන්නේ නැති හින්දා මට හැකියාව ලැබෙනවා සතියකින් වගේ මේකේ approval එක ගන්න. ඉතින් මම කලින් පෙන්නපු creator space channel එකේ process එක වගේම තමයි මේකෙත් ඉස්සරහට කරගන්න තියෙන්නේ. ඔයාලට පේනවා ඇති congratulations කියලා message එකක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ watch page ads සහ short feed ads turn on කරගන්න එක. කලින් වගේම තමයි මේක වෙනසක් නැහැ. ඉතින් ඒක නිසා මම මේ process එක සම්පූර්ණයෙන්ම skip කරගන්නවා. මම විශ්වාස කරනවා අද අපි කතා කරපු topic එක ගැන ඔයාලට හොඳ අවබෝධයක් එන්න ඇති. ඉතින් YouTube monetization apply කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නව නම් ඒ වගේම අපි හිතමු වගේ යාළුවෙක් monetization apply කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නව නම් අනිවාර්යයෙන්ම මේ content එක හැමෝම අතර share කරගන්න. ඉතින් monetization apply කරනවට වඩා කොහොමද අපි channels කිහිපයක් එකතු කරලා ලොකු revenue එකක් ගන්න කියලාත් ඔයාලට අද idea එකක් එන්න ඇති. ඉතින් අද වීඩියෝ එක ගැන අනිවාර්යයෙන්ම comment section එකේ comment කරන්නත් කියලා මතක් කරනවා. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට like එකක් add කරන්නත් කියලා මතක් කරනවා. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. ඔයාලා හැම දිනෙකටම සුබ දවසක්. This is your space.